මං මේ උදෙන්ම ලෑස්තිලා ඉන්ටර්විව් එකට යන්න ගියේ අයියේ. මේ කවුද මන් දැකේ බස් එකකින් යද්දි බුලත් කැර පාරක් ගැහුවනේ ඇඟට. මෙහෙම යන්නත් බෑ දැන් වෙලාවකුත් නෑ. උඹට පරක්කු වෙලා කිව්වා නේද? ලයිසන් එක තියෙනවද? ලයිසන් එක නම් ගෙනාවා අයියේ. උඹට පිස්සුද බං? බයික් එක දෙන්න එපා. උඹ ඉඳපන්. උඹ ඉඳන්. නෑ අයියේ කමක් නෑ. මේක ඇඳන් බලයන්. නෑ නෑ අයියේ එහෙම ඕනේ නෑ. අනේ මන්ද අයියේ. මේ වගේ යාළුවෝ හරි අඩුයි. අනේ thank you අයියේ. හරි හරි බං. ඕක මොකද්ද? කරෙන් කරට අත දාගෙන එක බිලි පිට එක මාළුවම බාගෙන අඩ දබර දරාගෙන එක පතේ කෑව සහෝදරයා කියාගෙන. හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ මං කටු කෑවේ උඹ කන්ඩ ඕනි හින්දයි මදේ ඒ යාළුකම.